ඔයා දන්නවද ලංකාවේ සුපර් බයික් පිස්සන්ගේ හීනයක් වෙච්ච මේ මෝරා ඇත්තටම පාරේ යන මිසයිලයක් කියලා. අද අපි කතා කරන්නේ BMW S1000 RR Shark model එක ගැන. මේක නිකම්ම බයික් එකක් නෙමෙයි, ජර්මන් ඉංජිනේරු ශිල්පයේ උපරිමයක්. මේකේ තියෙන්නේ 979 cc inline 4 එන්ජිමක්. අශ්ව බල 199ක් සහ 113 Nm torque එකක් මේකෙන් ජනනය කරනවා. සරලවම කිව්වොත් ඇසිපිය ගහන හයියෙන් මේකේ 200 km/h සීමාව පන්නනවා. ඇයි මේකට ෂාක් කියන්නේ? මේ පැති දෙකේ තියෙන ගිල්ස් නිසා. 2018 18 මොඩල් එකේ තමයි මේ පෙනුම උපරිමයටම ආවේ. ඒ වගේම මෙහි තියෙන අසිමෙට්‍රික් එහෙම නැත්නම් අසමමිතික හෙඩ්ලයිට් එක මේකටම ආවේණික අනන්‍යතාවයක්. මේකේ තාක්ෂණය ගැන කිව්වොත් ඩයිනමික් ට්‍රැක්ෂන් කන්ට්‍රෝල්, ABS Pro සහ රයිඩින් මෝඩ්ස් එහෙම නැත්නම් රේන්, ස්පෝට්, රේස් තියෙනවා. ස්ලික් මෝඩ් එක දාලා ඇක්සලරේටර් එක කරකවනවා කියන්නේ වෙනම ලෝකයක්. හැබැයි පරිස්සමෙන් මේ බයික් එකේ පවර් එක හැමෝටම පාලනය කරන්න බෑ. මේකේ තියෙන ක්වික් ෂිෆ්ට් එකෙන් ගියර් මාරු කරද්දි දැනෙන ගැම්ම වගේම පොඩි වැරදීමක් වුණොත් ලොකු අනතුරක් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම ෆුල් සේෆ්ටි ගියර් පාවිච්චි කරන්න. ලංකාවේ මේ බයික් එකට තියෙන ඉල්ලුම කවදාවත් අඩු වෙන්නේ නෑ. මේක පදින කෙනෙක්ට පාරේ යන හැමෝගෙම අවධානය ලැබෙනවා කියන එක 100%ක් ෂුවර්. ඉතින් ඔයාත් මේ වගේ සුපර් බයික්ස් වලට ආසයි නම් ඔයාගේ බයික් පිස්සු තියෙන යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් මේ වගේ දේවල් දැනගන්න Throttle LK page එක දැන්ම ෆොලෝ කරන්න.